ආයිබෝන් සිල් දෙනාටම AliExpress YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයගොල්ලන්ට AliExpress සම්බන්ධව වීඩියෝ එකක් අරගෙන අවිල්ලා තියෙනවා. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට රුපියල් 500ට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් භාණ්ඩ පහක් තමයි ඔයගොල්ලන්ට අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකෙන් මේ භාණ්ඩ පහ මොනවද කියලා දැනගන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ භාණ්ඩ මිලදී ගන්නවා නම් පළල description එකෙන් ඔයගොල්ලන්ට මේ භාණ්ඩ වලට අදාළ links අරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු අද මේ ඔයගොල්ලන්ට අරගෙන අවිල්ලා තියෙන රුපියල් 500ට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් භාණ්ඩ පහ මොනවද කියලා. එහෙම නැත්නම් items පහ මොනවද කියලා. वीडियो एंड करेंगे ඔයගලන්ට මතක් කරන්න දෙයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ තවමත් AliExpress YouTube channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයගලන්ට AliExpress සම්බන්ධව ඒකෙන් ගේන offers ඒ වගේම අඩු මුදලක් දීලා මිලදී ගන්න පුළුවන් භාණ්ඩ ගැනත් ඔයගලන්ට AliExpress YouTube channel එකෙන් දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනදී මෙතන මම පළවෙනි product එක අරගෙන තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා mobile phone charging port එක cleaning කරන්න පුළුවන් item එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන image එකේ පෙන්වා දීලා තියෙනවා. ඒ වගේම මේකේ Dux mark එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ mobile phone එක පාවිච්චි කරද්දී ඔයගොල්ලෝ දන්නවා mobile phone එකේ charging port වලට dust එකතු වෙනවා. ඉතින් ඒ dust එක cleaning කරන්න පුළුවන් පොඩි item එකක් තමයි මෙතන මේ අරගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ mobile phone එක පාවිච්චි කරද්දී ඒකට ඔයගොල්ලන්ගේ mobile phone එක charge කරලා ඉවරනට පස්සේ dust mark එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. වුණාට නැති මෙතන ඒගොල්ලන්ගේ dust mark එකක් මෙතන පෙන්වා දීලා තියෙනවා. ඉතින් මේ item එක තමයි ඔයගොල්ලන්ට පළවෙනියෙන් අරගෙන ආවේ. ඉතින් මේ ගැන විස්තර තවදුරටත් ඔයගොල්ලන්ට මේකේ description එක බලලා දැනගන්න පුළුවන්. ඉතින් මේකේ ඇවිල්ලා price එක කියනවා නම් ඔයාලට පේනවා ඇති මේකේ price එක සඳහන් වෙන්නේ 0.29ක් විදිහට. ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ shipping price එක බැලුවොත් shipping price එකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 0.29ක් විදිහට US ඩොලර් වලින්. ඉතින් මේකේ රුපියල් වලින් ගත්තොත් රුපියල් වලින් සාමාන්‍ය 170ක් 80ක් විතර තමයි මේ item එක වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ item එක buy කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් පළල description එකේ තියෙන link එකෙන් ඇවිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ item එක මිලදීගෙන ලංකාවට ඔයගොල්ලන්ගේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් ඔයගොල්ලෝ තවමත් AliExpress shopping site එකේ account එකක් හදලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒක account එකක් හදාගන්න පළල description එකේ link එක දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහලා account එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම account එකක් හදලා ඔයගොල්ලන්ගේ credit card details කොහොමද add කරගන්නේ කියන දේ ගැන ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් channel එකේ දාලා තියෙනවා වීඩියෝ එකක්. ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකේ link එකත් පළල description එකේ දාලා ඇති. ඉතින් ඔයගොල්ලන්ට අරගෙන අවිල්ලා තියෙන අනිත් item එක ගැන කියනවා නම් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තවත් පොඩි item එකක් අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පේන්නේ නැති මේක Bluetooth earphone cleaning kit එකක්. ඉතින් ඔයගොල්ලන්ගේ earphone එක cleaning කරන්න අවශ්‍ය නම් ඒ කියන්නේ සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා earphone එකක් පාවිච්චි කරද්දී ටික කාලයක් පාවිච්චි කරද්දී ඒකේ සාමාන්‍ය dust එක වගේ බැඳෙනවා මේ earphone එකේ. ඔයාලට පේන්නේ මෙතන පෙන්වා දීලා දෙනවා ඒක cleaning කරනවා. ඉතින් මේ වගේ Bluetooth earphone පාවිච්චි කරද්දී එහෙම නැත්නම් වෙනත් earphone එකක් පාවිච්චි කරනකොට සාමාන්‍ය earphone එකේ dust එක වගේ බැඳෙනවා. ඉතින් ඒක cleaning කරන්න පුළුවන් item එකක් තමයි මේ item එක. ඔයාලට පේන ඇති මෙතන මම ඒකේ image එක අරගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක buy කරනවා නම් AliExpress එකට ඇවිල්ලා මේක buy කරන්න. මේකේ link එකත් පළ description එකේ දාලා තියෙනවා. ඉතින් මේකේ price එක වෙන්නේ සාමාන්‍ය US ඩොලර් 0.45ක් තමයි වෙන්නේ. ඉතින් මේකේ shipping cost එක ගැන කතා කරනවා නම් ඔයාලට පේන ඇති මෙතන shipping cost එක විදියට US ඩොලර් 1.03ක් දීලා තියෙනවා. ඉතින් සාමාන්‍ය මේකේ price එක රුපියල් 480ක් විතර වෙනවා. ඉතින් රුපියල් 500 අඩුවෙන් ඔයගොල්ලන්ට මේ item එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මම ආදාරගෙන අවිල්ලා තියෙන රුපියල් 500ට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් item කීපයක්. ඉතින් ඒකෙන් දෙවෙනි item එක තමයි මේ ඔයගොල්ලන්ගේ earphone එක cleaning කරන්න පුළුවන් cleaning kit එක. ඉතින් මේක buy කරනවා නම් AliExpress එකෙන් ඔයගොල්ලන්ට buy කරන්න පුළුවන් සාමාන්‍ය රුපියල් 480කට වගේ මේ item එක buy කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට අරගෙන අවිල්ලා තියෙන තුන්වෙනි item එක ගැන කියනවා නම් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මම ඒ item එක අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ඒකේ title එක දීලා තියෙනවා 2023 insert lock shoeless without ties කියලා. ඉතින් shoe එකේ තියෙන ඔයගොල්ලන්ගේ දාන සපත්තු දෙකේ lace එක lock කරගන්න පුළුවන් lock එකක් තමයි මේ විදිහට තුන්වෙනි item විදිහට මම අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන රූපසටහනේ මෙතන පෙන්වා දීලා තියෙනවා lace එකට මේ locker එක සම්බන්ධ කරලා සාමාන්‍ය ඔයගොල්ලන්ගේ lace එක tie කරගන්න ඕනේ. සාමාන්‍ය ඔයගොල්ලෝ සපත් දෙකක් දිනපතා පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ lace එකට මේ lock එක සම්බන්ධ කරගෙන මේ lock එක දාගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඒක lock කරගන්න. ඔයාලට පේනවා ඇති මෙතන ඒ රූපසටහනේ පෙන්වා දීලා තියෙනවා කොහොමද lock කරගන්නේ කියන දේ ගැන. ඉතින් මේකේ price එක කියනවා නම් ඔයාලට පේනවා ඇති මේකේ price එක සාමාන්‍ය US ඩොලර් 0.83ක් වගේ වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක buy කරනවා නම් AliExpress එකෙන් 0.83කට buy කරන්න පුළුවන්. ඒ වගේම මේකේ shipping price එක බලනවා නම් ඔයාලට පේනවා ඇති මේකේ shipping price එක මෙතන පෙන්වා දීලා තියෙනවා 0.06ක් විදියට. මේක AliExpress එකෙන් අරගෙන ගෙදරට ගෙන්න ගන්නවා නම් ඔයගොල්ලන්ට delivery charge එක විදියට මෙතන මේ පෙන්වා දීලා තියෙන US ඩොලර් 0.06ක් තමයි ඔයගොල්ලන්ට ගෙවන්න තියෙන්නේ. ඉතින් මේ ගැන විස්තරත් ඔයගොල්ලන්ට මේකේ පළ description එකේ ටිකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන විස්තර දාලා තියෙනවා. ඉතින් මේ විදිහට මම කලින් කියපු item වලත් description එකේ ගියට පස්සේ ඒ ගැන විස්තර ඔයගොල්ලන්ට තවදුරටත් දැනගන්න පුළුවන්. ඉතින් මේ item එකත් ඔයගොල්ලෝ buy කරනවා නම් පළ description එකේ link එක තියෙනවා. link එකෙන් ගිහිල්ලා AliExpress එකෙන් account එක නැත්නම් account එකක් හදාගෙන
මේ item එකත් ඔයගොල්ලන්ට buy කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට අරගෙන අවිල්ලා තියෙන ඊළඟ item එක ගැන කියනවා මොකට වෙනද මෙතන හතරවෙනි item එක අරන් තියෙනවා. ඉතින් මේකේ ඔයාලට පේන්නේ නැති මේකේ title එකම සඳහන් කරලා තියෙනවා lithium battery charger කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ mobile phone එක ඒ වගේම ඔයගොල්ලන්ගේ bluetooth එක මේ වගේ දේවල් charge කරගන්න charging port එකක් තමයි මෙතනම අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති මෙතන ඒගොල්ලෝ මෙතන title එකෙත් ඒ ගැන සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකේ price එක කියනවා නම් මේකේ price එක සාමාන්‍ය $0.69ක් වගේ වෙන්නේ. ඉතින් මේකේ shipping cost එක කියනවා නම් shipping cost එක ඔයාලට පේන්නේ නැති $0.44ක් වෙනවා. සාමාන්‍ය මේකේ price එක රුපියල් වලින් කියනවා නම් සාමාන්‍ය රුපියල් 370කට 380කට වගේ ඔයගොල්ලන්ට මේ බැටරි charger එක අරගෙන ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන්නේ නැති මෙතන ඒකේ රූපසටහන මෙතනම අරගෙන තියෙනවා. ඉතින් AliExpress එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට මේ ගැන සියලුම විස්තර දැනගන්න පුළුවන්. මේකේ description එක බැලුවොත් ඔයගොල්ලන්ට description එකෙන් මේ charger එක ගැන සියලුම විස්තර ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ item එක buy කරනවා නම් පළල description එකේ link එක දාලා තියෙයි. link එකෙන් ඇවිල්ලා ඔයගොල්ලෝ මේ item එක මිලදීගෙන ඔයගොල්ලන්ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට රුපියල් 500 අඩුවෙන් මිලදී ගන්න පුළුවන් හතරවෙනි item තමයි මේ battery charger එක. ඉතින් මේක ඇවිල්ලා type C USB charger එකක්. ඉතින් ඔයගොල්ලන්ට ආදාරණ ඇවිල්ලා තියෙන පස්වෙනි item එක ගැන කියනවා නම් ඔයගොල්ලන්ට පේනවා තියෙන AUX cable එකක් තමයි අරගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ cable එක මිලදී ගන්නවා නම් සාමාන්‍ය රුපියල් 390කට වගේ මේ cable එක මිලදීගෙන ලංකාවට ගෙන්න ගන්න. ඔයගොල්ලන්ට පේනවාදී මේක US price එක බැලුවොත් $0.78කට තමයි මේක AliExpress එක sell කරන්නේ. ඒ වගේම මේකේ shipping cost එක මෙතන දාලා දෙනවා 0.42ක් විදියට. ඉතින් ඔයාලට පේන ඇති මේක title එක මෙතන සඳහන් කරලා තියෙනවා AUX Cable Jack 3.5mm audio cable කියලා. ඉතින් මේ audio cable එක ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඔයගොල්ලන්ගේ සාමාන්‍ය වැඩ කර sound එක වැඩ කරන්න නැති PC එකක් හරි laptop එකක් හරි තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ගේ PC එකයි laptop එකේ හරි sound එක ඇහෙන්නේ නැති මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් ඒක මේ jack එක පාවිච්චි කරලා හදාගන්න. ඔයාලට පේන ඇති මෙතන මම jack එක අරගෙන තියෙනවා. ඉතින් මේ වගේ sound cards ගැන මම කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා channel එකට ගිහලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ PC එකේ හරි laptop එකේ හරි sound එක ඇහෙන්නේ නැති මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඒකේ තියෙන sound card එක මෙලදීගෙන ගෙදරට ගෙන්නගෙන ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ PC එකේ හරි PC එකේ හරි laptop එකේ හරි තියෙන දෝෂය නැති කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ item එක මෙලදී ගන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් පළ description එකේ තියෙන link එකෙන් AliExpress එකට ගිහලා AliExpress එකෙන් මේ item එක මෙලදීගෙන ගෙදරටම ගෙන්න ගන්න. ඒ වගේම AliExpress එකේ account එකක් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් account එකක් හදාගන්න. account එකක් හදාගෙන මේ විදිහට ඔයගොල්ලන්ට ලාභයට AliExpress එකෙන් මේ වගේ gadgets අරගෙන ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ ගැන විස්තරත් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මේකේ description එකට යන්න පුළුවන්. මේකේ description එකේ සියලුම විස්තර මෙතන දාලා තියෙනවා. ඔයගොල්ලන්ට මේවා කියවලා මේ gadget එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ items ඔයගොල්ලෝ මිලදී ගන්නව නම් මම කලින් කිව්වා වගේ පළල description එකේ links දාලා තියෙනවා. ඒ links වලින් ගිහලා මේ items මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ items මිලදී ගත්තට පස්සේ බැරිලවත් එක item එකක් හරි ඔයගොල්ලන් ගෙදරට ආව නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ AliExpress එක මේ AliExpress website එකට ඇවිල්ලා මේකට refund එකක් දාන්න. refund එකක් දැම්මට පස්සේ සාමාන්‍ය දවස් 10ක් ඇතුළත ඔයගොල්ලන්ගේ මේ items වලට ගෙවු මුදල් ඔයගොල්ලන්ගේ bank account එකට එහෙම නැත්නම් bank card එකට අරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට AliExpress එකෙන් භාණ්ඩ මිලදී ගන්නවා නම් ඔයගොල්ලෝ සාමාන්‍ය cash on delivery වගේ භාණ්ඩ මිලදී ගන්නවා නම් ඔයගොල්ලන්ට සම්පත් බැංකුවට ගිහලා web card කියන card එක web card කියන visa card එක අරගන්න පුළුවන්. ඉතින් මේ virtual visa card එක අරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට AliExpress එකෙන් ලේසියෙන් මේ වගේ පොඩි gadget අඩු මුදලට මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය ලංකාවේ website වලින් මිලදී ගන්නට වැඩිය අඩුවෙන් ඔයගොල්ලන්ට මේ විදිහට AliExpress එකෙන් මේ වගේ gadget මිලදී ගන්න පුළුවන්. ඉතින් මම අදාගෙන ආවේ ඔයගොල්ලන්ට රුපියල් 500 අඩුවෙන් මිලදී ගන්න පුළුවන් AliExpress එකෙන් මිලදී ගන්න පුළුවන් items පහක්. ඔයගොල්ලෝ ගාව AliExpress account එකක් නැත්නම් ඔයගොල්ලන්ට නොමිලේ මේකේ account එකක් හදාගන්නත් පුළුවන්. account එකක් හදාගන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් channel එකට යන්න. එහෙම නැත්නම් description එකේ මම මේ වීඩියෝ එකේ link එකක් දාලා ඇති. එතනින් ගිහලා මේ වීඩියෝ එක බලන්න account එක හදාගන්නේ කොහොමද, shipping address set කරගන්නේ කොහොමද, ඒ වගේම ඒකට credit card, debit card add කරගන්නේ කොහොමද කියන දේ ගැන සියලුම විස්තර මේ වීඩියෝ එකේ මම දාලා